මේ මගේ Mitsubishi Outlander Sports 2025 අලුත්ම වෙහිකල් එක. මේ වෙහිකල් එකේ ඔරිජිනල් 360 කැමරා තිබුණේ නැහැ. හැබැයි ලස්සන ඔඩියෝ සිස්ටම් එකක් තියෙනවා. Yamaha music එක්ක ඉතාමත්ම කම්ෆර්ටබල් වෙහිකල් එකක්. Mitsubishi සමාගම අලුතින්ම වෙළඳපොළට නිකුත් කරපු මේ වෙහිකල් එක හරි වටිනවා. හැබැයි මට අවශ්‍යතාවයක් තිබුණා, මොකද දැන් ඉතාමත්ම යෝග්‍යයි 360 කැමරා. අනික් පැත්තෙන් ගත්තහම YouTube සමාජ වෙබ් අඩවි මේවා මට හැම විටකම විශේෂ ප්‍රවෘත්ති මේ හැම දෙයක්ම දැක බලා ගන්නට ඕනේ. ඒක නිසා මට මේ ලබා ගැනීමේ අවශ්‍යතාවයක් තදින්ම තිබුණා. ඉතින් මං අවුරුදු ගණනාවක් මුළුල්ලේම කටයුතු කරන සම්බන්ධීකරණ කටයුතු. ඒ කියන්නේ මං මගේ අලුත් වෙහිකල් එකක් ගත්තොත් මම සෙටප් එකක් දාන්න යන්නේ මගේ හිතවත් මිත්‍රයා ධම්මික පෙට්කෝ. ධම්මිකට කිව්වා ධම්මික මට මේ වැඩේ කරලා දෙන්න කියලා. ධම්මික මේ මට 360 කැමරා එකක් මේ බලන්න. මේ කැමරා එකේ පේනවා මේ ලෙෆ්ට් එක. මේ රයිට්. එතකොට අපි බලමුකෝ මේ 3D විදියට ගත්තොත් මේ ෆ්‍රන්ට් 3D එක. රයිට්, ලෙෆ්ට්, රියර්. මෙන්න ෆ්‍රන්ට් එක. ආයේ 3D එක. මේ හැම දෙයක්ම ඉතාමත්ම ලස්සනට තියෙනවා. ඉතින් ඉතාමත්ම ලස්සනට ඒ අය මේ කටයුත්ත මට කරලා දුන්නා. ඉතින් ධම්මිකට ස්තුතියි. ධම්මික ඔරිජිනල් තත්ත්වය අරගෙන මේ කටයුත්ත කරලා දුන්නට. ඉතින් අපි යමු මේ වෙහිකල් එකේ. පේනව නේද? ලස්සන ගීතයක් අහගෙන YouTube එකේ ගමන යන්න පුළුවන්. ධම්මික මගේ ෆ්‍රෙන්ඩ් පෙට්කෝ, thank you very much. මම මේ සෙටප් එකත් එක්ක බොහොම සතුටින් ඉන්නේ. ජය වේවා.